මොකද මේ කෝල් එක තමයි පේවන්දර. මොකද යකෝ මේ උදේ පාන්දර කෝල් ගන්නේ? මං ඔය යාළුවා විශ්වා. මොන යාළුවද? යාළුවා කියන්නේ පොඩ්ඩක් නෑ. මේ මචං උදේ නම මොකද්ද? දීනුක. ආ මේ දීනුක කියලා කෙනෙක්. මුන්ද? අර පා ෂේ. මාත් කෝල් කරනවා. මොකද යකෝ අද ඉන්නේ? කීයක් වගේ දැන්? එම්ම ලක්ෂ 10ක් ඕන කෑෂ්. ඇයි? අඩෝ මට කෝ ලක්ෂ 10ක් දෙන්න තරම් නොලෙජ් එකක් නෑ යකෝ තෝ පිටෙද කියන්නේ මං තාම පොඩි ළමයෙක්. ඔන්න ඔබ උස්සගෙන ගියපු ඉතින් තියාගෙන උඹ හිතුවා මං මිස්ටර් බීස්ට් කියලා. හරි එහෙනම් උඹට කීයක්ද මට දෙන්න? හරි එහෙනම් මට ලක්ෂ 5ක් දීපන්. මොකද ලක්ෂ 5ක් ඇති වෙයි ඕන. හැබැයි ඔය ලක්ෂ 5කට වටින්නෙත් නෑ මට. වැඩක් නෑ ඔය ඉන්න තියාගෙන ඉන්න. ඈ හරි එහෙනම් මට කියපන් උඹට කීයක්ද මට දෙන්න පුළුවන් කියලා. රුපියල් 550ක් වගේ ඇති බං ඕකට. ඔච්චර ගණන් ඕන නෑ. ඔක ඔච්චර වටින්නේ. උඹට ඕන නම් ඕක තියාගන්න. රුපියල් 500 යකෝ මුව මොකද ඉස්සර නම් මං රුපියල් 2000ක් විතර වියදම් කරා. කඩේ යන ඒට මෙහෙට යන ට්‍රිවිල් එකට 1500ක් ගියා. උන්ගේ ඔත්තු ඔය ගාට රුපියල් 500ක් දුන්නා. ඊ පොඩ්ඩක් වැඩි වෙන ගාන දීපන්කෝ. මං උඹට උපරිම 2000ක් වියදම් කරන්නේ නැති නෝ උස්සන්න. හරි මං උඹට 2500ක් දෙන්නම්. උපරිම එච්චරයි. ඔව් ඉස්සර වඩා හොඳයි මං තේ කඩයක් දාගත්තා නෝ. පොඩ්ඩක් අන්තෝ ඉස්සු කාන කන්නියා.